ආයිබෝවන් Motherboard ඉතිෂු channel එකට වෙනද වගේම ඔයාලා ගොඩාක් ආදරෙන් පිළිගන්නවා. ඉතින් දවසකට ගොඩාක් දිනෙක මගෙන් අහන ප්‍රශ්නයක් තමයි මිලදී ගන්න හොඳම overlock මහාන මැෂින් එක මොකක්ද කියලා. ඉතින් ඔන්න අද මම අරගෙන ඇවිල්ලා තියෙනවා ඔයාලට මිලඳපලේ මිලදී ගන්න පුළුවන් හොඳම මහාන මැෂින් එකක් පිළිබඳව සියලු විස්තර ඔයාලව දැනුවත් කරන්න. ඉතින් එන ඉක්මනින් මම වීඩියෝ එකට මොකක්ද අද අරගෙන ඇවිල්ලා තියෙන මැෂින් එක කියලා බලන්න. ඉතින් මෙන්න තියෙනවා B8800 5 thread overlock මහාන මැෂින් එක. ඉතින් අලුත් මහාන මැෂින් එකක්. ඔයාලට මිලඳපලේ මිලදී ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම තමයි මේ මහාන මැෂින් එක ගැන කතා කරද්දී ඔයාලට මේක ඔයාගේ ඕනෑම ෆැබ්‍රික් එකක් මහන්න පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම ව්‍යාපාරයක් විදියට කරගෙන යන කෙනෙකුට උනත් ඊටාම සුදුසු මහාන මැෂින් එකක් විදියට මේ B8800 overlock මහාන මැෂින් එක හඳුන්වා දෙන්න පුළුවන්. ඉතින් මේ නූල් 5 මහාන මැෂින් එකේ තියෙන විශේෂත්වය තමයි නූල් 3කින් overlock එක සිදු වෙලා යනවා. ඒ වගේම නූල් දෙකක් භාවිතයෙන් සාමාන්‍ය මූට්ටු මැස්ම අපිට කරගන්න පුළුවන්. ඉතින් ඔයාලා ගොඩක් බලන්න ඔයාලා වෙළඳපොලේ මිලදී ගන්න ඇඳුම් වල මේ විදිහට අංශය overlock කරද්දී ඒ විදිහට තමයි කරලා තියෙන්නේ. ඉතින් ගෙදර තියෙන ඇඳුමක් අරගෙන චෙක් කරලා බලන්න. ඉතින් මේකේ තියෙන වාසිය තමයි අපිට බිස්නස් එකක් වගේ කරගෙන යද්දී ඉක්මනින්ම අපේ වැඩ කටයුතු කරගැනීමේ පහසුව අපිට ලැබෙනවා. ඉතින් මේ මහාන මැෂින් එකේ තියෙන විශේෂත්වය තමයි නූල් 5ක් තියෙනවා. ඉතින් මේ විදිහට සිදුරු 5ක් තියෙනවා. ඒ වගේම අපිට නූල් අඳවණයන් 5ක නූල් දාගෙන මේක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේක ගැන කතා කරද්දී නූල් 3ක overlock එකක් තමයි සිදු වෙන්නේ. ඒ වගේම ඉතිරි නූල් දෙකෙන් අපිට අපේ මූට්ටු මැස්ම කරගන්න පුළුවන්. ඉතින් ඔන්න බලන්න බිස්නස් එකක් වගේ කරන කෙනෙකුට ගොඩාක්ම වැදගත් මහාන මැෂින් එකක් විදියට මේ මහාන මැෂින් එක හඳුන්වා දෙන්න පුළුවන්. බිස්නස් එකක් නොකරත් ඔයා ගෙදරදී ඇඳුම් ඇහුවා වුණත් ඔයාලට පුළුවන් මේ විදිහට අංශයන් මූට්ටු කරගෙන යන අතරතුරේදීම overlock එක කරගන්න. ඉතින් ඒක කොච්චර වාසිදායකද නේද? ඉතින් ඔයාගේ කාලය ඉතිරි වෙනවා. මූට්ටු මැස්ම එකවරක් මහලා නැවත වරක් overlock එක ළඟට ගිහිල්ලා overlock කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ඔයාගේ ඇඳුම අංශ මූට්ටු කරද්දී ඔයාලට පුළුවන් මූට්ටු මැස්ම කරගෙන යන අතරතුරේදීම වැඩි කොටස් කැපී යන අතරදීම overlock එකත් කරගන්න. ඉතින් ඒක ගොඩාක් ලොකු වාසියක් විදිහට ඔයාලට හඳුන්වා දෙන්න පුළුවන්. ඉතින් ඒ වගේම මේ මහාන මැෂින් එකට අමතරව තවත් ඔයාලට වෙළඳපොලේ නූල් 4 මහාන මැෂින් එක මිලදී ගන්න පුළුවන්. ඉතින් ගොඩක් දෙනෙක් මගෙන් අහන ප්‍රශ්නයක් තමයි මිස් overlock එකක් ගන්න ගියාම නූල් 4 ගන්නවද නූල් 5 ගන්නවද? ඉතින් ඔයාලා මේ දෙක අතරතුරේදී සංසන්දනය කරමින් ඔයා මගෙන් ප්‍රශ්න කරනවා මොන වගේ මහාන මැෂින් එකක් ඔයාලට ගත්තොත් සුදුසුයිද කියලා. ඉතින් ගොඩාක් දෙනෙක් ඒ අහන ප්‍රශ්නයට විසඳුම් දෙන්න තමයි අද වෙන ලෑස්ති වෙන්නේ. ඉතින් නූල් 4 මහාන මැෂින් එක සහ නූල් 5 මහාන මැෂින් එකේ තියෙන වෙනස්කම් මොනවද කියලා ඒ වගේම මොන වගේ දේවල් වලට අපිට පාවිච්චි කරන්න පුළුවන්ද කියලා අද වීඩියෝ එකේදී කතා කරනවා. ඉතින් නූල් 5 මහාන මැෂින් එකේදී අපිට පුළුවන් ඕනෑම ෆැබ්‍රික් එකක් මහ ගන්න. ඕනෑම මැටීරියල් එකක් මහලා ගන්න. ඉතින් නූල් 5 මැෂින් එකේදී ඒ කියන්නේ 5 thread overlock මහාන මැෂින් එක පාවිච්චියෙන් ඔයාලට පුළුවන් ඕනෑම ඇදෙන සුළු රෙද්දක්, ඩෙනිම් රෙද්දක්, ඒ වගේම සාමාන්‍ය සෙටින් රෙද්දක්, ඒ වගේ වෙළඳපොලේ තියෙන ඕනෑම ෆැබ්‍රික් එකක් කිසිදු ප්‍රශ්නයකින් තොරව මසා ගන්න. ඉතින් නූල් 4 මහාන මැෂින් එක, නූල් 4 overlock මහාන මැෂින් එක ගැන කතා කරොත් නූල් 4 මහාන මැෂින් එක භාවිතයෙන් අපිට පුළුවන් ඇදෙන සුළු වර්ගයේ ෆැබ්‍රික් ඉතාම ලේසියෙන් මසා ගන්න. ඉතින් ඔන්න නූල් 4 මහාන මැෂින් එක විශේෂයෙන්ම නිපදවලා තියෙන්නේ ටී-ෂර්ට් මහන අයට, මදුරු දැල් මහන අයට, ඒ වගේ අයට හරීම ලේසියෙන් මසා ගන්න පුළුවන් විදියට. ඉතින් overlock මහාන මැෂින් එකක් අපිට ටී-ෂර්ට් මැටීරියල් භාවිතා කරලා මසද්දී ගොඩාක් දුරට අපිට ගොඩක් දෙනෙකුට වෙන ප්‍රශ්නයක් තමයි මැසෙන්නේ නැහැ. ඇදෙන සුළු ෆැබ්‍රික් හරිම අපහසුයි මැෂින් එකේ මේ විදියට ඉදිරියට යන්නේ නැහැ කියලා. ඉතින් ඔන්න නූල් 4 මහාන මැෂින් එක ඔයාලට මිලදී ගන්න පුළුවන්. ටී-ෂර්ට් මහනව නම්, මදුරු දැල් මහනව නම්, ඒ වගේම ඇදෙන සුළු ෆැබ්‍රික් පාවිච්චි කළා ව්‍යාපාරයක් කරගෙන යනවා නම්. වෙළඳපොලේ අපිට නොයෙකුත් මහාන මැෂින්, නොයෙකුත් මාදිලි, නොයෙකුත් බ්‍රෑන්ඩ් යටතේ මිලදී ගන්න තියෙනවා. ඉතින් අපි මුලින්ම මහාන මැෂින් එකක් ගන්න කලින් මම හැමදාමත් කියනවා වගේ මුලින්ම හිතන්න ඕන කාරණාවක් තමයි මහාන මැෂින් එක මිල අඩුවෙන් මිලදී අරගෙන ජීවිත කාලයටම දුක් විඳිනවද? එහෙමත් නැත්නම් මහාන මැෂින් එකක් අරගෙන කිසිදු ප්‍රශ්නයකින් තොරව ඔයාගේ බිස්නස් එක හෝ ඔයාගේ ව්‍යාපාරය හෝ ඒ වගේම එහෙමත් නැත්නම් ඔබගේ ඇඳුම් මසා ගන්න ක්‍රියාවලිය සාර්ථකව කරගෙන යනවාද කියන කාරණාව. අද මම අරගෙන ඇවිල්ලා තියෙන්නේ සිංහ ආයතනයේ විසින් ඔබට හඳුන්වා දෙන ZOJE මහාන මැෂින් එක පිළිබඳව ඔබට හැම දෙයක්ම කියලා දෙන්න. ඉතින් ඔබ මහාන මැෂින් එකක් ගන්න කලින් මුලින්ම බලන්න ඔබ ගන්න මහාන මැෂින් එක කාලයක් තිස්සේ පැවතගෙන එන මහාන මැෂින් එකක්ද ඒ වගේම බ්‍රෑන්ඩ් එකක්ද කියලා. ඉතින් සිංහ කියන්නේ වසර ගණනාවක් තිස්සේ පැවතගෙන එන බ්‍රෑන්ඩ් එකක්. ඉතින් අපිට බය නැතිව වෙළඳපොළට ගිහිල්ලා මිලදී ගන්න පුළුවන්. ආයතනයක් විදිහට හඳුන්වා දෙන්න පුළුවන්. ඒ වගේම ඊළඟට ඔයා සැලකිලිමත් වෙන්න ඕන කාරණාව තමයි ඔබ මහාන මැෂින් එක මිලදී ගත්තට පසුව ඔබට ලැබෙන ආමන්ත්‍රණ සේවා සහ වගකීම පිළිබඳව. ඉතින් සමහර මහාන මැෂින් මිලදී ගන්නවා අඩු මුදලට නේද? අඩු මුදලට මහාන මැෂින් එකක් මිලදී අරගෙන ඔබට ඒ අවස්ථාවේ ලැබෙන
වාසිය ගැන හිතලා ඔබ අඩු මුදලක මහාන මැෂින් එකක් මිලදී ගන්න පෙළඹෙනවා. හැබැයි පසුව ලැබෙන අමතර සේවා, ඒ වගේම මහාන මැෂින් එකේ අමතර කොටස් ඔබට නැවත මිලදී ගන්න සිදු වෙනවා. ඉතින් අමතර කොටස් කිසිදු ප්‍රශ්නයකින් නැතිව මිලදී ගන්න තියෙනවද කියලා ඔබ සිතුවද? ඉතින් අනිවාර්යයෙන්ම ඔන්න ඔය කාරණා පිළිබඳව ඔබ අනිවාර්යයෙන්ම සැලකිලිමත් වන්න. පුංචි මිලක වෙනස නිසා හෝ ඒ වගේම ඔබට ලැබෙන වෙන මොනවා හරි වාසියක් නිසා ඔබ මිලදී ගන්න යන්න එපා. ඉතින් සමහර මහාන මැෂින් මිලදී ගත්තොත් ඔබට වෙන මොනවා හරි පුංචි ටැග් එකක් ලැබෙනවා කියලා ඔබ මිලදී ගන්න යනවා. ඉතින් ඒ වගේ දේවල් කරන්න එපා. ඇත්තටම ඔබ ගැන හිතන්න. ඒ නිසා මුලින්ම කියන්න තියෙන්නේ ඔයාලට මහාන මැෂින් එකක් මිලදී ගන්න කලින් ඒ බ්‍රෑන්ඩ් එක පිළිබඳව සැලකිලිමත් වෙන්න. ඒ වගේම ඒ ආයතනය කොතරම් කාලයක් තිස්සේ පැවතගෙන එනවද, මහජන විශ්වාසය දිනාගෙන තියෙන ආයතනයක්ද කියලා හිතන්න. ඒ වගේම කවුරුවත් කිව්වට, විශේෂයෙන්ම මා කිව්වට ඔබ මිලදී ගන්න යන්න එපා. විශේෂයෙන්ම බලන්න දැන් ගොඩාක් දියුණුයි සමාජ මාධ්‍ය පරිහරණය කරලා, ඒ වගේම YouTube පරිහරණය කරලා ඔබට බලන්න පුළුවන් කස්ටමර් රිව්ස් බලන්න පුළුවන් නේද? ඉතින් වෙබ්සයිට් එකකට ගිහිල්ලා බලන්න, එයාලගේ හැම තොරතුරක්ම ඔයාලා බලන්න ඕනේ මහාන මැෂින් එක මිලදී ගන්න කලින්. ඒ වගේම නැවතත් කියන්න තියෙන්නේ අමතර සේවා, වගකීම් කාලය, ඒ වගේම මහාන මැෂින් එකේ නඩත්තුවක් ආවොත් ඒක කොහොමද රිපෙයාර් කරගන්නේ, ඒ සියලු දේ ගැන ඔබ සැලකිලිමත් වෙන්න. ඉතින් මම YouTube channel එකක් කරන කෙනෙක් විදිහට මම ඔයාලට අනිවාර්යයෙන්ම හැමදාමත් හොඳම දේ අරගෙන එනවා. ඉතින් ඒ නිසා ඔයාලට කියන්න තියෙන්නේ සිංහ ආයතනය වසර ගණනාවක් තිස්සේ මහාන මැෂින් විතරක් නෙවෙයි, නොයෙකුත් මාදලියේ නොයෙකුත් උපකරණ, නොයෙකුත් ගෘහ භාණ්ඩ හැම දෙයක්ම ඔබට තිලන කරන ආයතනයක් විදිහට ඒ වගේම රට පුරා බ්‍රාන්චස් තියෙනවා. ඉතින් ඒ නිසා ඔබට බය වෙන්න දෙයක් නැහැ. ඕනෑම ශාඛාවකට ඔබ මිලදීගත් ශාඛාව වෙන්න අවශ්‍ය වෙන්නේ. ඔබ මිලදීගත් ශාඛාව නැතිව ඕනෑම ශාඛාවකට ඔබගේ මහාන මැෂින් එකේ නඩත්තුවක් ආවොත්, රිපෙයාර් එකක් ආවොත් ඔබට බාර දීලා කරගන්න පුළුවන්. ඒ වගේම එයාලගේ තාක්ෂණික නිලධාරීන් රට පුරා ඉන්නවා. ඉතින් ඔයාලට හොට්ලයින් එකට කෝල් එකක් දෙන්න තමයි තියෙන්නේ. එතකොට තාක්ෂණික නිලධාරියෙක් කරා ඔබට ඔබගේ මහාන මැෂිම නඩත්තු කර ගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම මේ මහාන මැෂින් එකක් මිලදී ගන්නවාට වසර 3ක වගකීමක් ලැබෙනවා. මේ මහාන මැෂින් එක මිලදී ගන්නා ඔයාට ඉලෙක්ට්‍රොනික උපකරණ සම්බන්ධයෙන් වසර 3ක වගකීමක් ලැබෙනවා. ඒක වගේම අනිකුත් සේවා උපාංග සඳහා වසරක වගකීමක් ලැබෙනවා. ඉතින් ඒ වගේම තමයි මේ වසර 3 අවසන් වුණාට පසුවත් ඔබට ඔබගේ මොන හරි ප්‍රශ්නයක්, ගැටලුවක් තියෙනවා නම් මහාන මැෂින් එකේ සේවා ක්‍රමය යටතේ ඔබට සේවාව ලබා ගන්න පුළුවන්. ඉතින් ඒ නිසා කිසිදු බයවීමක් වෙන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ඔබට ඔබගේ මහාන මැෂින් එක පිළිබඳව මොනවා හෝ ගැටලුවක් ඇති වුණොත් ඔවුන්ගේ සේවා නිලධාරීන් හරහා, තාක්ෂණික සේවා නිලධාරීන් හරහා ඔබට සහාය ලබා ගන්න පුළුවන්. ඒ වගේම තමයි ඕනෑම ප්‍රදේශයකට සේවා සැපීම සඳහා දිවයින පුරා සේවා මධ්‍යස්ථාන 14කට අයත්ව තාක්ෂණික නිලධාරීන් 50කට අධික ප්‍රමාණයක් සේවය කරනවා. ඉතින් ඔබට ඒ අයගේ සහාය ලබා ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම තමයි මේ මහාන මැෂින් එක ළඟම තියෙන සිංහ ශාඛාවේ කළමනාකාරතුමා සමග කතා කරගත්තත් ඔයාලට පුළුවන් මාස 24ක් දක්වා ගෙවීමේ පහසුකම යටතේ මිලදී ගන්න. ඒ වගේම ක්‍රෙඩිට් කාඩ් එකක් තියෙනවා නම් ඔයාලට ගෙවීමේ පහසුකම යටතේ මිලදී ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම තමයි ඇඟලුම් කර්මාන්තයක් කරගෙන යන ඔයාලට මේ දවස්වල තියෙන ප්‍රධානම ගැටලුවක් තමයි විදුලි වියදම වැඩි වීම. ඉතින් මේ මහාන මැෂින් එක ඩිරෙක්ට් ඩ්‍රයිව් තාක්ෂණයෙන් යුක්ත නිසා 70%ක් දක්වා විදුලිය ඉතිරි කර ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඒ වගේම තමයි ඔබ මහාන මැෂින් එක භාවිතා කරන විට මැෂින් එක දෙදරීම, ඒ වගේම රත් වීම වැනි ශක්ති හානි ඉතාම තව මට්ටමක පවතින මහාන මැෂින් එකක් නිසා මේ මහාන මැෂින් එකේ කාර්යක්ෂමතාවය ඉතාම ඉහළ මට්ටමක පවතිනවා. අද මම ඔයාලට අරගෙන ආවිලා තියෙන්නේ 5 thread overlock මහාන මැෂින් එකක් නේ. ඉතින් මේකේ කෝඩ් එක වෙන්නේ B8800-38. ඉතින් ඒ වගේම ඔයාලට 4 thread මහාන මැෂින් එකක් මිලදී ගන්න අවශ්‍යයි නම් ඔබට පුළුවන් B8800-13 කියන අංකය යටතේ මිලදී ගන්න. සිංහ ආයතනය විසින් ඔබට ඉදිරිපත් කරන සියලු කාර්මික මහාන මැෂින් පිළිබඳව අවබෝධය ලබා ගන්න, ඒ වගේ මේ මහාන මැෂින් වල ඇතිවන ගැටලු නිරාකරණය කරගන්න ඔබට පුළුවන් සිංහ Apparel solution කියන YouTube නාලිකාවට එකතු වෙන්න. ඉතින් අදම subscribe කරලා තියාගන්න. ඔබට අනිවාර්යෙන් ප්‍රයෝජනවත් වේවි. ඔබ ළඟ දැනට මහාන මැෂින් එකක් තිබ්බත්, ඒ වගේම ඉදිරියේදී ඔබ මහාන මැෂින් එකක් මිලදී ගන්න හිටියත් ඔබට YouTube channel එකේ තියෙන බොහොමයක් තොරතුරු ඔබේ ජීවිතේට ඉතාමත් වැදගත් වෙයි. ඉතින් ඒ නිසා ඒ YouTube channel එකට අදම එකතු වෙන්න කියලා ආරාධනා කරනවා. ඉතින් ඒ වගේම තමයි අලුතෙන් මිලදී ගත හැකි මහාන මැෂින් වර්ග, ඒ වගේම ලබා ගත හැකි වට්ටම් පිළිබඳව ඉක්මනින් දැනුවත් වෙන්න ඔබට පුළුවන් සිංහ Apparel solution Facebook page එක සමග එකතු වෙන්න. ඉතින් ඒ වගේම තමයි ඔබ සතුව සිංහ ශාඛාවකින් බලයලත් අලිවි නියෝජිතයෙක්ගෙන් මිලදී ගන්න ලද සිංහ මහාන මැෂින් එකක් තියෙනවා නම් ඒ සම්බන්ධව සියලු ගැටලු නිරාකරණය කරගන්න ඔබට පුළුවන් සිංහ Apparel solution Facebook group එක සමග එකතු වෙන්න. ඉතින් ඒ සමූහයට එකතු වෙනවා. ඉතින් ඔබේ ගැටලුව post එකක් කරා ඉදිරිපත් කිරීමෙන් ඔබට ඒ පිළිබඳව තියෙන සියලු ගැටලු නිරාකරණය කරගැනීමේ අවස්ථාව තියෙනවා. ඉතින් ඒ වගේම තමයි මේ Facebook page එකට යන link එක, ඒ වගේම group එකට යන link එක, ඒ වගේම YouTube channel එකට යන link එක, සියලු link පිළිබඳව විස්තර පහළ තියෙන description box එකට link දාලා තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් ඒ link එක හරහා ඒ හැම group එකට, ඒ වගේම page එකට
YouTube channel එකට යන්න. ඉතින් ඒවා follow කරලා තියාගන්න ඔබේ ජීවිතයට අනිවාර්යයෙන්ම ප්‍රයෝජනවත් වේවි. ඉතින් අද මම ඔයාලට අරගෙන ආවේ 5 thread overlock මහන මැෂින් එක පිළිබඳවනේ. ඉතින් මේ වෙද්දිත් මම ඔබට වීඩියෝස් ගණනාවක්ම මහන මැෂින් පිළිබඳව අරගෙන ආවිලා තියෙනවා. ඉතින් මම හිතනවා මේ වීඩියෝස් මාලාවෙන් බැලුවොත් ඔබට පුළුවන් ඔබේ ජීවිතයට ඔබට වැදගත්ම මහන මැෂින් එක ඔබට ගැළපෙනම මහන මැෂින් එක තෝරා ගන්න. ඉතින් ඒ නිසා මහන මැෂින් එකක් මිලදී ගන්න කලින් අනිවාර්යයෙන්ම මේ තොරතුරු අධ්‍යයනයකින් මිලදී ගන්න. ඉතින් එහෙම නැත්නම් ඔබට පසුතැවිලි වෙන සිදු වෙවි. ඔබට මේ මහන මැෂින් එක ඔබේ අදාළ කරන කාර්යයට නොගැලපෙන විදියට ඔබ මිලදී ගත්තත්. ඉතින් ඒ වගේම තමයි මේ වගේ අලුත් මහන මැෂින් පිළිබඳව ඒ වගේම වෙළඳපොලේ මිලදී ගන්න තියෙන මහන මැෂින් පිළිබඳව තවත් තොරතුරු දැනගන්න අදම මගේ channel එකට subscribe වෙලා නැත්නම් පහළ තියෙන අර්ථපාඩ subscribe button එක click කළාද මේ channel එකට එකතු වෙන්න. ඒ වගේම වීඩියෝ එකක් දාපු ගමන් ඔයාගේ phone එකටම ගෙන්න ගන්න ඉස්සරහ තියෙන bell icon එක click කරලා තින් ආවට පුළුවන්. ඉතින් එහෙනම් මේ වගේ වැදගත් වීඩියෝ එකකින් ආයෙත් හමු වෙමු. ගිහින් එන්නම් මං ඉෂු.